विशेष जल सांपल परीक्षा COVID-19 वायरस से सार्थक पालने के लिए लोबर रटवाल सिया पर श्रीलंकावट अनु दिवन स्थान है लोक प्रकट फोब संग्राव किया है कमीशन मुकटद मिनिसुंट आरक्षावाई वेदगात अधिकरण अमति किया है मेनिका स्वर्णाभरण कर्मांते मत पनवायती बादू इवतट प्रेमलाई जयशेखर पार्लिमेंटु पेमिनीमट अवसर अडु वेडिवेमिन इदिरि दिन किहिपे तुलत वैसी दिश्रिक पहकट निकुत कल नायामे अनतुन हेंगवीं थव दुरटान दैन देशीय पुआत गिनी के निमट लाकु न्यूडाय में नौकाव सांबांधेन स्वा पहली मसंधा दिवे रिट पहमिनी विशेष अपने कांडाय में सायत निकु के न्यूत पिरिसाक अद दिन अदाल नौकावे पिटत सिट एही पिरिसम कटियुत वुल निरत भूबाव नावे कामुदा माते प्रकाशक कापिता निंदिकत सिल्वा महता संधान कला එමෙන්ම ගිනිගැනීමට ලකු නිව් ඩයිමන්ඩ් නෞකාව සම්බන්ධයෙන් සුවපලිම සඳහා 11 දිනකුගේ නියුත් තවත් විශේෂඥ කණ්ඩායමක් අද පෙරවරුවේ දිවයිනට පැමිණියා. මේ අතර නෞකාවේ තත්ත්වය පිළිබඳව නිරන්තරයෙන් ගෝණින් නිරීක්ෂණ කාශක ගෲප් කප්තාන් දුෂාන් විජේසිංහ මහතා සඳහන් කළේ. කුවේටයේ සිට ඉන්දියාව බලා ඉන්ධන ප්‍රවාහනය කරමින් සිටියදී MT New Diamond නම් නෞකාව ගිනි ගැනීමට ලක් වූයේ පසුගිය තුන්වනදායි. පැනමා දජය යටතේ බොරතෙල් මෙට්‍රික් ටොන් 270,000ක් ප්‍රවාහනය කරමින් සිටියදී ගිනිගත් මෙම නෞකාවේ ගින්න මහත් පරිශ්‍රමයක් යොදා පැය 80කට පමණ පසු මුළුමනින්ම නිවා තැමීමට ශ්‍රී ලංකා ගුවන් හමුදාව හා ශ්‍රී ලංකා නාවික හමුදාව ඊයේ පස්වරුව වන විට සමත් වුණා. ඒ ඉන්දිය වෙරළා රක්ෂක බලකාය ඇතුළු පාර්ශ්ව කිහිපයකගේ දායකත්වයද සමගින් අදාළ නෞකාවේ ගින්න පූර්ණ වශයෙන් නිවා දැමීමට ආරක්ෂක අංශ කටයුතු කළද පවතින අයහපත් කාලගුණික තත්ත්වයේ හැමුවේ නිව් ඩයිමන්ඩ් නෞකාවේ එන්ජිම බීටා ඇති ප්‍රදේශයේ අද පෙරවරුවේ සුළු ගිනිදළු මතුව තිබෙනවා. එම තත්ත්වයත් සමගින් බෙල් 212 වර්ගයේ ගුවන් යානයක් උපයෝගී කරගනිමින් අද පෙරවරුවේද ඩ්‍රයි කිමිකල් පවුඩර් රසායනික ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1500ක් නැව මතට පතිත කිරීමට ගුවන් හමුදාව කටයුතු කළ බවයි ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක ගෲප් කපිතාන් දුෂාන් විජේසිංහ මහතා අපකල විමසීමකදී සඳහන් කළේ. ශ්‍රී ලංකා ගුවන් හමුදාව අද දිනේදී ආපදාවට ලක් වූ නෞකාව ආශ්‍රිත ප්‍රදේශයේ නිරීක්ෂණය කිරීම සඳහා අංක 3 බලගණයට අයත් ගුවන් ආවේක්ෂණ රාජකාරී සඳහා යොදවන ගුවන් යානා දෙකක් මේවන විටත් යොදවා තිබෙනවා. මෙමගින් මෙම අවට මුහුදු කලාපයේ සහ නෞකාවේ ගිනි ගැනීමේ වර්තමාන තත්ත්වය පිළිබඳව ගුවන් හමුදා මූලස්ථානයේ සහ නාවික හමුදා මූලස්ථානයේ වෙත තොරතුරු යාවත්කාලීන කරන. තවද අද උදෑසනද සුළුසුළු ගිනි ගැනීම් තත්ත්ව ඇති වූ අතර ඒවා සඳහා ගුවනින් රසායනික ද්‍රව්‍ය සීම මේවන විටත් සිදු කරගෙන ලබනවා. මෙහිදී අද උදෑසන සිට මේ දක්වා කිලෝග්‍රෑම් 1500කට අධික රසායන ද්‍රව්‍ය ප්‍රමාණයක් ගුවනින් මුදා හැර තිබෙනවා. නෞකාවේ ඇති වූ ගින්න සම්පූර්ණයෙන්ම මැඩපවත්වා තිබුණද නෞකාවේ අභ්‍යන්තරයේ පවතින උෂ්ණත්වය හා පාරිසරික බලපෑම් මත මෙම ගින්න නැවත ඇතිවීමේ යම් සම්භාවිතාවයක් පවතින හේයින් ශ්‍රී ලංකා නාවික හමුදාව ඒ පිළිබඳව දැඩි අවධානයෙන් පසුවන බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා සඳහන් කළා.
නෞකාව පිළිබඳව තත්ත්වය සොයා බැලීම සඳහා නෞකාව අයත් මව් සමාගම විසින් බ්‍රිතාන්‍ය හා නෙදර්ලන්ත විශේෂඥයින් දස දිනකුගේ යුත් කණ්ඩායමක් ඊයේ පෙරවරුවේ දිවයිනට පැමිණියා. කෙසේ වෙතත් පවතින අයහපත් කාලමික තත්ත්වය හේතුවෙන් ඔවුන් නෞකාව තුළට මෙතෙක් පිවිසුණු මෙති බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් සඳහන් කළේ. මේ වනට දිවයින වෙත පැමිණි විශේෂඥයන් කණ්ඩායම් දෙකක් නැව ළඟට පැමිණ තිබෙනවා. අද උදෑසන 11 දිනකගේ විතර කණ්ඩායමක් නාවික හමුදා විසින් පිරිනිවන කර්තව්‍යයේදී සිටින තග් යාත්‍රා දෙකකට බාර දෙනු ලැබුවා. මේ වන විටත් එම කණ්ඩායම් දෙක විසින් නෞකාවේ තත්ත්වය අවට සිට කවදුරටත් අධ්‍යයනය කරමින් සිට බවට වාර්තා වෙනවා. නෞකාව තවමත් පවතින්නේ සංගමන් කන්දට නාවික සතුන් 30ක් තුනේ. මෙතර නීතිපති දප්පුලද ලිවේරා මහතාගේ උපදෙස් මත මෙම නෞකාව ගිනිගත් මුහුදු ප්‍රදේශයේ ජල සාම්පල පරීක්ෂා කිරීම සඳහා විශේෂඥ කණ්ඩායමක් අද දින නෞකාව පිහිටි ස්ථානය වෙත පිටත්ව යාමට නියමිතයි. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපති දර්ශනී ලහඳපුර මහත්මිය අපකල විමසීමකදී සඳහන් කළේ මෙම ප්‍රදේශයේ මුහුදු ජලයෙන් ජල සාම්පල ලබා ගනිමින් සිදු කරන පරීක්ෂණ වාර්තාව නීතිපතිවරයා වෙත යොමු කිරීමට ඉදිරියේදී පියවර ගන්නා බවයි. මෙතර මෙම සිදුවීම සම්බන්ධයෙන් විශේෂ අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා මෙලෙස අදහස් පළ කළා. ඉතාම ඉක්මනින් යොහුසුලුව ක්‍රියාත්මක වෙලා මේ ආපදාව නවත්වා ගැනීමට අවශ්‍ය කරන සියලුම කටයුතු සූදානම් කරන්න පුළුවන්කම ලැබුණා. ඒකාබද්ධ මෙහෙයුමක් හැටියට මෙය දියත් කිරීම තුලින් යම් විදියකින් ඒ නැවේ ගින්න දිගින් දිගටම ව්‍යාප්ත වීමක් සිද්ධ වුණා නම් මෙහෙම මේ නැවේ ප්‍රවාහණය කරපු තෙල් ටික මූදට ගලාගෙන ආවනම් විශේෂයෙන්ම අපේ රටට තාමත් ලොකු ආපදාවකට සිද්ධ වෙන්න තිබුණු අවස්ථාවක් තමයි අපිට පුළුවන්කම ලැබුණේ රජයක් හැටියට අද මේ තත්වයෙන් මෙය පාලනය කරගන්න. දැන් මේ වන විට සහ මුලින්ම නවත්වලා තියෙනවා. ඒත් මේ වන මොහොතේ යම් හෝ තෙල් කාන්දු වීමක් සිදු වෙනවාද කියන එක සම්බන්ධයෙන් ඒ සියලුම ආයතන තාමත්ම පරීක්ෂාකාරීව ඒ වගකීම ඉටු කරනවා. විශේෂයෙන්ම මේ සම්බන්ධයෙන් ඒකට මැදිහත් වුණු ඒ සියලුම දෙනාට වරායහ නාවික අමාත්‍යාංශයේ අමතිවරයා හැටියට ඒ සියලුම දෙනාට අපේ ගෞරවයේ ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. රටට වෙන්න ගිය විශාල ආපදාවක් වළක්වා ගැනීම සම්බන්ධයෙන් විසිපද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පරාජය කිරීමට කොන්දේසි විරහිතව සහාය ලබා දෙන බව සමගි ජන බලවේග අද ඒකමතිකව තීන්දුව කළා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සහ සමගි ජන බලවේගයේ මන්ත්‍රී කණ්ඩායම අතර පැවති සාකච්ඡාවකදී ප්‍රජාතන්ත්‍රවාදී වනසා ඒකාධිපතිවාදී කරා රැගෙන යාමට පිඹුරුපත් සකසන 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට විරුද්ධත්වයක් එය පරාජය කිරීමට කොන්දේසි විරහිතව කටයුතු කරන බවටත් සමගි ජනබලවේගය තීන්දුව කර තිබෙනවා. අද සමගි ජනබලවේගයේ මන්ත්‍රී කණ්ඩායම විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් පාර්ලිමේන්තු සංකීර්ණයේ කමිටු ශාලා අංක 2 රැස් වූ අතර එහිදී අදාළ තීන්දුව ඒකමතිකව ගනු ලැබුවා. මාතර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී බුද්ධික පතිරණ මහතා විසින් ඒ පිළිබඳව යෝජනාව ගෙන ආ අතර කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක් අබේසිංහ මහතා එය ස්ථීර කරනු ලැබුවා. 19 වන ව්‍යවස්ථා සංශෝධනයේ ඇති ප්‍රජාතන්ත්රවාදී මූලධර්ම වඩාත් ශක්තිමත් කිරීමත් 19 වෙනි ඔබට 19 ප්ලස් වෙත ඒ රැගෙන යාමත් සිය ස්ථාවරයේ බව සමගි ජනබලවේගය තීන්දුව කළා. මේ අතර 19 වෙනි ඉදිරියට තේමා කොටගෙන ප්‍රජාතන්ත්රවාදය අගයන සියලු බලවේග එක්ව ජනතා විරෝධතාවයක් හෙට සවස 4ට ජපන් මිත්‍රත්ව මාවතේ අතිපූජ්‍ය මාතුලුවාවේ සෝබිත නාහිමියන්ගේ පිළිරුව අභියසදී පැවැත්වීමට මේ වන විට කටයුතු සූදානම් කර ඇති බව සමගි ජනබලවේගයේ මාත්‍යංශය පවසනවා. මෙතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඊයේ පසුරුවේ කොළඹ අගරදගුරු මල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. ඒ කොළඹ අගරදගුරු නිල නිවසේදී විසමන ව්‍යවස්ථා සංශෝධනය හරහා රාජ්‍ය පාලනයේ අතිශය වැදගත් ආයතන සියල්ලන්ගේම බලය සම්පූර්ණයෙන් හීන වී ඇති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පිමල් රත්නායක මහතා පවසනවා. එයද කුලපදී පැවති මාධ්‍ය හමුවකදී විධායකයට විරුද්ධව තමයි මූලික අයිතිවාසිකම් නඩු ඔක්කොම පැවරෙන්නේ 90% විතර. ඒ නිසා ඒ අයිතිය නැත්නම් ජනතාවගේ විශාල වශයෙන් බලපානවා එක තමන්ට වෙන්නා වූ අසාධාරණයන් පිළිබඳව තමන්ගේ මූලික අයිතිවාසිකම් කඩමින් පිළිබඳව කටයුතු කරන්න නොලැබීම තුලින්
अपे प्रधान आयतन रटे राज्य व्यूह किसीम बालया किसीम वगवीम नति विधियट तमय मे व्यवस्था संशोधन मेगुलो इद्रिपात्ती जन वरम पावच आंडोद्रिपात्ती विसीवनी संशोधन मगिन कलतिबन दे तमय පාර්ලිමේන්තුවට අමතරව රාජ්‍ය පාලනයේ අතිශය වැදගත් වෙන ආයතන ඒවා ජනාධිපති ධුරයේ පියන් තනතුරු බවට පත් කළ තිබෙනවා. අද මේ තත්ත්වය අර්ථ ගත්තට පස්සේ මැතිවරණ කොමිසමත් මැතිවරණ කොමිසමේ නිලධාරීන් පත් කිරීම කොමිසමේ නිලධාරීන් ඉවත් කිරීම පවා මැතිවරණ අධ්‍යක්ෂණාලවරයා පත් කිරීම කොමිසම සමාජිකයන් පත් කිරීම ඊට පස්සේ මැතිවරණ කොමිසමේ කිසිසේත්ම මින් ඉදිරියට රාජ්‍ය ආයතනවලට ඒවට කිසිම බලපෑමක් කරන පරිදි නියෝග දෙන්න බෑ. රාජ්‍ය දේපළ අවභාවිතා කරා කියලා ඒවට අදාළ කරන මැදිහත් වීම කළ නොහැකි. නිසා අපිට පේන දේ තමයි තුනෙන් දෙකක ජනවරමක් ලැබුණා. ඒ තුනෙන් දෙකේ ජනවරම පාවිච්චි කරලා හදාගත්තු යෝජනා කළ දෙන විසිනේ සංශෝධනය මගින් රාජ්‍ය පාලනයේ තිබෙන ඉතිරි ඉතාම වැදගත් ආයතන ඉදි අධිකරණය රාජ්‍ය මුදල් පාන්ට අදාළ කරන විගණන ක්‍රියාවලිය සහ මැතිවරණ පැවැත්ම කියන තුනම සහමුලින්ම බිඳදමලා තිබෙනවා. මේක හඩ නිකන් අර කොහොමත් අපේ රටේ විදායක ජනාධිපති ක්‍රමයත් එක්ක විදායකයේ ශක්තිමත්ව තමයි දිගටම තිබුණේ. එතකොට ඒ විදායකය මේ හරහා විදායකයේ සම්පූර්ණයෙන්ම අර පුරාණ රෝම සොල්දාදුවෙක් වගේ කිසසෙට දෙපළ තුනක් දක්වාම දැන් මේ විදායකය සහ මුලින්ම සන්නාසන්නත් වෙලා තිබෙනවා. විසවන ව්‍යවස්ථා සංශෝධනය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තුනෙන් දෙකක බහුතර බලයෙන් සම්මත කර ගැනීමට කටයුතු කරන බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සභාපති අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. යද පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවට එක්වමින් ජනාධිපතිවරයාගේ වාර දෙක කිසිසේත් වෙනස් කෙරෙලා නැහැ. තුන්වෙනි වාරයෙන් බෑ. ඒ තිබිච්ච තත්ත්වයේ ඒ විදිහටම රැකෙනවා. විසවන සංශෝධනය. ඒ වගේම ජනාධිපතිවරයාගේ නිල කාලය හා පාර්ලිමේන්තුවේ නිල කාලය අවුරුදු 6 නෙවෙයි අවුරුදු 5යි. අල්ලාසා දූෂණ කොමිෂන් සභාව පනතට අත තියලා නැතුව සේම තොරතුරු ලබා ගැනීම පනතත් සම්පූර්ණයෙන් සුරක්ෂිත වෙනවා. ඒ ඇස්පිල්ලක් පාපිල්ලක් කිසිසේත් විසවන සංශෝධනය නිසා වෙනස් වෙන්නේ නැහැ. මේක පාර්ලිමේන්තුවට ඉදිරිපත් වෙනවා. ඔක්තෝබර් මාසයේ විතර පාර්ලිමේන්තුවේ විවාදයට භාජනය වෙනවා. අපේ දැඩි විශ්වාසයක් තියෙනවා. තුනෙන් දෙකක බහුතරයක් ඒකට ඒක අපිට ලැබෙනවා. අන්තිමට මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරනවා කියලා නීති ඉදිරියට යන නීතිය ඉදිරියේ ඕනෑම අභියෝගයකට අපි සූදානම්. අපේ ජනතාව පත් කරලා පාර්ලිමේන්තුවේ යවන නියෝජිතයන්ට තමයි තියෙන්නේ බලය නීති හදන්න. ඒ වගේම ආරං කියනවා විපක්ෂයේ යම්කිසි කණ්ඩායමක් ඔහොම සතුටින් ඉන්නවා කියලා මේ පැත්තට එන්න. එහෙමනම් අර 30 බැනලා 40 බැනලා යන්නද මේ හදන්නේ අරගොල්ල සතුටින් ඉන්නේ. ජාතික ආණ්ඩුවක් කියලා පුදුම විදිහ දෙයක් හදුවා ගිවිසුමක් ගන්න. ඒ පෑන් පාඩ ගහපු විගස වෙන පක්ෂයක් සමග කැබිනට් එක 30ට සීමා වෙන්නෙත් නැහැ. අනිත් ඇමතිවරු 40ට සීමා වෙන්නෙත් නැහැ. ඒ සියල්ලක්ම අහුවසි. ඉතින් එක දෙයක් පෙන්නලා ඊට හාත්පසින් වෙනස් දෙයක් ප්‍රායෝගිකව කළා. ඒක ජනතාව මුලා කිරීම. ස්වාධීන කොමිෂන් සභා හේතුවෙන් පසුගිය වසර කිහිපය තුළ රට තුළ ව්‍යාකූල තත්ත්වයක් නිර්මාණය වූ බව අධිකරණ අමාත්‍ය නීතිඥ අලි සප්රි මහතා පවසනවා. ඒ කළුතර ප්‍රදේශයේ පැවති වැඩසටහනකදී අපි ඔබතුමන්ලාට එකක් කියන්නට ඕන. අපි මේ ඇවිල්ලා ඉන්නේ වැඩ කරන්න මිසක් සංශෝධන කර කර අලුතින් පොත් ලියලා ඉන්නේ නෙමෙයි. දැන් 19 වෙනි සංශෝධනයක් උස්සගෙන ආවා. ඇවිල්ලා අපි දැන් ඒක ඉවත් කරනවා. ඇයි ඉවත් කරන්නේ? වැඩ කරන ජනාධිපතිතුමාට වැඩ කරන්න පුළුවන් පරිසරය නිර්මාණය කරලා දෙන්න. පොලිස් කොමිෂමක් කියලා අරගෙන පොලිස් කොමිෂන්ව බලය දුන්නා 19 සංශෝධනේ. අලුත් කොමිෂන් ගෙනාවා. මොකද ඒකෙන් බලාපොරොත්තු වෙන්නට ඕන? අපරාධ අඩු වෙන්න ඕන. අපරාධ අඩු වුණාද වැඩි වුණාද? 2015 දී කුඩු පරීක්ෂා කිරීම සඳහා ආව 6700ක්. 2016 වර්ෂයේදී ඒක 7900ක් වුණා. 2018 වර්ෂයේදී 11000ක් වුණා. 2018 වර්ෂයේදී 12000ක් වුණා. ගිය අවුරුද්දේදී 16000ක් වුණා. මේ අවුරුද්දේ මේ වෙනකොට 14000ක් තියෙනවා. එහෙනම් කොමිෂන් තිබිලා වැඩක් තියෙනවද? ඒ හින්දා තමයි අපි කල්පනා කරලා තියෙන්නේ මේ කොමිෂන් නැති. මේ කොමිෂන් කණ්ඩද කොමිෂන් නෙවෙයි වැඩගත් මිනිස්සුන්ට ආරක්ෂාව ලබා දෙන්න. ගෙසරේ අපි දැක්කා මේ එක බස් එකකට ඩ්‍රයිවර්ලා දෙන්නයි. ඔය 19 වෙනි සංශෝධනයේ හින්දා. ඒ පොලිස්පති තාම ආශකර ගන්න බෑ. තාම ඉන්නේ වැඩ බලන පොලිස්පති. එතකොට 69 ලක්ෂයක් මිනිස්සු ඡන්දෙ දීලා පොලිස්පති කෙනෙක්ව ඉවත් කරගන්න බැරි නම් බුද්ධි වාර්තා 90 තියෙද්දි ප්‍රහාරයක් වලක්ව ගන්න බැරි නම් කුඩු 6700ක් වෙච්ච එක 16000 වෙනකන් ගිහලා ගිහිල්ලා තියෙනවනම් මොකද කරන්න කියන්නේ? ඒක තියාගෙන තව දුරටත් වාර්තා හද හද යවන්න ඕන. එහෙම නැත්නම් මේ රට හදන්න ඕන.
විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය 19 වෙනි සංශෝධනය ඉවත් කරන කිව්වන් පස්සේ සමහර අය කිඹුල් කඳුළු හෙලන්න පටන් අරගෙන තිනවා මේක ඉවත් කිරීම වැරදි කියන එක. පැහැදිලිවම රාජපක්ෂවරු ඉලක්ක කරගෙන ගෙනාපු වැඩපිළිවෙලක් හැටියටයි මම ඔය 19 වෙනි සංශෝධනය දකින්නේ. ගොනා පොල් පැලේට හැරෙනකොටම තේරුම් ගන්න ඕනේ මේ වළඳන්නේ ඉන්නේ මොකක්ද කියලා. ඒක තේරුම් ගන්න බැරි වුණොත් මේ රටේ ජනතාවට වේදනාවලට ලක් වෙන්න වෙයි. ප්‍රජාතන්ත්‍රවාදයේ යම් ප්‍රමණයකට හොඳ මට්ටමකට ගේන්න 19 වෙනි සංශෝධනයෙන් පුළුවන්කම ලැබුණා. ඒ ගෙනාපු ප්‍රජාතන්ත්‍රවාදයේ ඒකාධිපතිත්වයේ දක්වා ගෙනයන ආකාරයක් තමයි අපිට පෙන්වුම් කරන් ලබන්නේ. සමහර විට ඒකාධිපතිවාදයත් වැදගත් වෙනවා යුද්ධේ දින්නේ අපි එතනදී. 19 හොඳෙව්වත් එක්ක වැඩ කරන්න පුළුවන් වාතාවරණයක් හැදෙන්න කටයුතු කරනවා. දැන් ගැරඩින්ට භූමිතෙල් ගැව්වා වගේ 19 ගෙනාපු අයත් දැන් කරදරයක් වෙලා තියෙනවා. අපි දන්නවා. අක්ක පෙන්නලා නංගි දෙන එකක් තමයි මේ කරන්න හදන්නේ. ජනාධිපතිවරයා මෙවැනි විශාල බල අධිකාරියක් අත්පත් කරගෙන ඔහු කිසිදු අධිකරණයකදී පරීක්ෂාවට විමර්ශනයට භාජනය කිරීමට ඉඩ ලබා නොදී. ඒ සිළු දේවල් වලින් පෙන්නුම් කරන්නේ Tamanta අධිකාරි බලයක් ලබා ගන්නවා. හැබැයි මේ අධිකාරි බලය කිසිදු අධිකරණයකදී වග විභාගයට ලක් නොකළ යුතු කියන ස්ථාවරෙත් ඉන්නවා. ඒ ඉතාමත් භයානක පන්නේ සංශෝධනය කියන එක තමයි අපේ අදහස. දැන් මේ 19 වෙනස් කරන්න යනවා කියලා මේ කෑ ගැවට මේ තිබුණු එකම තමයි නැවත ගේන්න යන්නේ. ඇයි ඒ අපි තිබුණු එක ගේන්නේ? ඉතාමත් පෑදීලිය මේ රටේ ජනතාව දැක්කා මේ 19 ගෙනාපුවම ගෙනාවට පස්සේ ජනාධිපති එක පැත්තක අගමැති තව පැත්තක මේ රට අරාජික තත්ත්වයටම ගිය මේ 19 ගෙනාට පස්සේ පෞද්ගල අවුරුදු පාතුල 20 වෙනි සංශෝධනය හරහා නැවත වතාවක් රාජාණ්ඩු ක්‍රමයකට නැවත වතාවක් ම්ලේච්ඡත්වයට මේ රට හරවනවා. එතකොට මේකද රටක් විදියට බලාපොරොත්තු වෙන්නේ මිනිස්සු? 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කරමින් කල්යවන් නැතුව සමස්ත ව්‍යවස්ථා සංශෝධනය ඇති කිරීම සඳහා අපි රාජ්‍යයට බල කරන්න ඕන. අද ජනතාවගේ ප්‍රශ්න පැත්තකට දාලා රටේ ජනතාව බලාපොරොත්තු නොවෙච්ච ඒ බලය ශක්තිමත් කරන ඒකාධිපති වියරුව තවත් වියරුප්පවට පත් කරන්නට අවශ්‍ය වටා පිටා මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය තුළින් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු මැනික් සහ සර්ණාපිරණ කර්මාන්තකරුවන් උපයන ලාභය මත පනවා ඇති 14%ක ආදායම් බද්ද සහ 15%ක වූ රත්රන් ආනයන බද්ද ඉවත් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර තිබෙනවා. මැනික් සර්ණාපිරණ ආශ්‍රිත කර්මාන්ත පිළිබඳ රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි සැලසුම් පිළිබඳව අද දහවල් ජනාධිපති කාර්යාලයේදී සාකච්ඡාවක් පැවැත්තුණා. මේදී මැනික් ස්වර්ණාභරණ කර්මාන්තකරුවන් උපයන ලාභ මත පනවා ඇති 14%ක ආදායම් බද්ද සහ 15%ක වූ රත්රන් ආනයන බද්ද ඉවත් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර තිබෙනවා. 2018 වසරේදී රත්රන් ආනයනය සඳහා 15%ක බද්දක් පනවන ලැබුවා. ස්වර්ණාභරණ මිල ඉහළ යාමට මේ බදු හේතු වී ඇති බවයි කර්මාන්තකරුවන් පෙන්වා දුන්නේ. අදාළ බදු කඩිනමින් ඉවත් කර මැනික් ස්වර්ණාභරණ කර්මාන්තයේ උන්නතියට පියවර ගත යුතු බව ජනාධිපතිවරයා මෙහිදී පෙන්වා දුන්නා. එමෙන්ම මෙම සාකච්ඡාවේදී පරිසරයට හානිවන අයුරින් කෙරෙන මැණික් ගැරීම වහා නතර කිරීමටත් සාම්ප්‍රදායික මැණික් ගැරීමේ නිරත වූවන්ට ඇති බාධාවන් ඉවත් කරන ලෙසත් ජනාධිපතිවරයා උපදෙස් ලබා දී තිබෙනවා. ජාතික මැණික් ස්වර්ණාභරණ අධිකාරියේ මැණික් රසායනාගාරය අන්තර්ජාතික ප්‍රමිතියට දියුණු කිරීම ඇතුළු ශේෂ්ත්‍රයේ උන්නතිය උදෙසා වන අදහස් රැසක් මෙහිදී සාකච්ඡාවට මඳුන්න තිබෙනවා. රත්නපුර දෙමුවවත ඉදිකිරීමට සැලසුම් කර ඇති මැණික් අලවි සංකීර්ණයේ සහ පුහුණු මධ්‍යස්ථානයේ වැඩ කඩිනම් කරන ලෙසටද මෙහිදී අදාළ අංශ වෙත උපදෙස් ලබා දුන්නා. මැණික් සඳහා වන ලෝක වෙළඳපොලේ කේන්ද්‍රයේ බවට පත්වීමට ශ්‍රී ලංකාවට නොහැකි වීම ආශ්‍රිත ගැටලු නිරාකරණයට රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්නත්ගේ මහතා ඉදිරිපත් කළ යෝජනා 14ක්ද මෙහිදී දීර්ඝ ලෙස සාකච්ඡාවට මඳුන්ුණා. මේ අවස්ථාවට අමාත්‍යවරුන් රාජ්‍ය අමාත්‍යවරුන් මෙන්ම ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානි බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු මැණික් ස්වර්ණාභරණ අධිකාරිය නිලධාරීන් හා කර්මාන්තකරුවන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. බුදුපුත් සුරක්ෂා සෞඛ්‍ය රක්ෂණාවරණ වැඩසටහන ලබන ඔක්තෝබර් මාස පළමුවැනිදා සිට ආරම්භ කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අදහන නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. බුද්ධ ශාසන අරමුදලේ 84 වෙනි පාලක මණ්ඩල රැස්වීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ මූලිකත්වයෙන් අද අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. එෙහිදී බුදුපුත් සුරක්ෂා සෞඛ්‍ය රක්ෂණාවරණය ඔක්තෝබර් 1 වෙනිදා සිට ක්‍රියාත්මක කරන ලෙස අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. මෙම හමුවේදී අග්‍රාමාත්‍යවරයාගේ උපදෙස් පරිදි තීරණ කිහිපයකට ලැබී බෙද කටයුතු කළා. ඒ අනුව මෙතෙක් වයස අවුරුදු 100ට වැඩි සාමීන් වහන්සේලා වෙනුවෙන් පමණක් ලබා දුන් වෛද්‍ය ගාස්තු හා රැකබලා ගැනීමේ ක්‍රමවේදය වයස අවුරුදු 90 සීමාව දක්වාගෙන ඒම වසර 3
තුනක කාලයකට සම්නීර හිමිවරුන්ට ලබා දෙන ශිෂ්‍යත්ව සංඛ්‍යාව 800 සිට 1500 දක්වා ඉහළ දැමීම සහ රුපියල් 750ක්ව පැවති එම ශිෂ්‍යත්ව මුදල රුපියල් 1000ක් දක්වා ඉහළ දැමීම අඩෝ පහසුකම් සහිත විහාර ස්ථානවල සනීප ආරක්ෂක කටයුතු වෙනුවෙන් ලබා දුන් රුපියල් ලක්ෂය මුදල රුපියල් 150000 දක්වා වැඩි කිරීම දිවයින පුරා පවත්වාගෙන යනු ලබන සාමනීර භික්ෂුන් ආයතන 20ක් වැඩි දියුණු කිරීම චීන රජින් පිරිනමන චීන භාෂා පුහුණුව සඳහා කොවිඩ් 19 වසංගත තත්ත්වය පාලනය වූවහම ස්වාමින් වහන්සේලා සියක් නමක් යොමු කිරීම පන්සල් ආශ්‍රිතව පවතින විශ්‍රාම ශාලාවලින් මුදල් අය කිරීම සිදු නොකිරීම හා දායකින් විසින් ලබා දෙන මුදල් පමණක් ලබා ගැනීම මෙන්ම ස්වාමින් වහන්සේලා සඳහා භාෂා ඉගැන්වීමේ වැඩසටහන් ආරම්භ කිරීම පිළිබඳවද අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු කර තිබෙනවා මෙම අවස්ථාව සඳහා පාලක මණ්ඩල සමාජික ආචාර්ය පූජ්‍ය දිව්‍යා ගහ යසස්සේ හිමි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙන් රත් මහතා සහ බුද්ධ ශෝසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයේ ලේකම්වරයා ඇතුළු පිරිසක් එක්ව සිටියා එක්සත් ජාතික පක්ෂය ජලි ශක්තිමත්ව ගොඩනැගීමට නම් සජිත් ප්‍රේමදාස මහතා හට පක්ෂය බාර දිය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී ති සත්නායක මහතා පවසනවා යද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් වසර 74කට පසුව ඉතිහාසයේ පළවෙනි වතාවට එක්සත් ජාතික පක්ෂයේ බිඳ වැටීම හා පරිහානිය වාර්තා වුණු සංවත්සරයක් හැටියට මම මේක දකිනවා ඊයේ පක්ෂ සංවත්සරයේ වෙනුවෙන් මූලස්ථානයේ සොරයක් පවත්වලා තිබෙනවා ඒ උත්සවයට සහභාගී වෙලා තියෙන ඉතාමත් කුඩා පිරිසක් 24 දෙනෙක් වගේ කුඩා පිරිසක් 74 වෙනි සංවත්සරයේ සමරන මොහොතේ එවැනි තත්ත්වයකට එක්සත් ජාතික පක්ෂයේ පත් වුණේ ඇයි කියන කාරණය පළමු කාරණේ මම දකින්නේ එක්සත් ජාතික පක්ෂය ජනතා අවශ්‍යතාවයට අනුව වෙනස් වෙන්න උත්සාහ නොකිරීම තාමත් ඛේදනීය තත්ත්වයක්. ඒ වගේම ජනතා අපේක්ෂාවන් වලට අනුව පක්ෂය තුල ඒ වෙනස්කම් ඇති කරලා ඒ වෙනස ඇති කරලා පක්ෂයේ නිසි වේලාවට නිසි කලට ඒ තීන්දුව తీරන ගත්තනම් එක්සත් ජාතික පක්ෂයට එවැනි ඉරණමක් අත් නොවන බව අපි හැමදෙනාම දන්නවා. එක්සත් ජාතික පක්ෂය යලි සක්‍රීය කරන්න නම් අපි කියන්නේ මේ පක්ෂය සමග ජන බලවේගය හා එකට එකතු කරන්න. ඒ සඳහා මූලික පියවර හැටියට එක්සත් ජාතික පක්ෂය සජිත් ප්‍රේමදාස මහත්මයාට බාර දෙන්න කියලා අපි තාමත් කරුණාවෙන් ඉල්ලන්න කැමතියි. හිටපු ආණ්ඩුකාර MLA M හිස්බුල්ලා සහ පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබර් රහ්මාන් අද පළමු වරට පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කිරීම ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකය වෙත පැමිණියා. මේ අතර සිරගතව සිටින සිවනේස තුරේ චන්ද්‍රකාන්ත් හෙවත් පිල්ලයන්ද පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම වෙත අද දින පැමිණියා. නැගෙනහිර පළාත හිටපු ආණ්ඩුකාර MLA හිස්බුල්ලා මහතා සහ පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබර් රහ්මාන් අද දින පාස්කු ප්‍රහාරය පිළිබඳව සොයා බැලීමේ ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකය වෙත සිය ප්‍රකාශ ලබා දීම සඳහා ප්‍රථම වරට පැමිණියා. කොමිසම මගින් සිදු කළ දැනුම් දීමකට අනුව ඔවුන් මෙලෙස එම කොමිසමේ පොලිස් ඒකකය වෙත පැමිණ තිබෙනවා. එමෙන්ම දැනට සිරගතව සිටින සිවනේස තුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන්ද අද ප්‍රකාශයක් ලබා දීම සඳහා පාස්කු ප්‍රහාරය පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකය වෙත පැමිණියා. බන්ධනාගාර නිලධාරීන්ගේ ආරක්ෂාව යටතේ ඔහු ප්‍රකාශ ලබා දීම සඳහා අද දින කොමිසම වෙත පැමිණ තිබුණා. බැටික්ලෝ කැම්පස් සම්බන්ධ වෙදිම සාකච්ඡා කරේ ප්‍රශ්න කරා බැටික්ලෝ කැම්පස් එකයි සහරාණි ප්‍රහාරයට සම්බන්ධයෙන් ඒ සම්බන්ධතාවට කතා කරුවේ නෑ මට තාම කතා කරේ බැටික්ලෝ කැම්පස් සම්බන්ධයෙන් මුදලාප විදි සම්බන්ධයෙන් උඩඟත සම්බන්ධයෙන් තමයි මේ දෙනකම මට ප්‍රශ්න කරේ ප්‍රාවයක් ගියා බැටික්ලෝ කැම්පස් එකේ ගොඩක් වෙලට අන්තවාදී ආගම ප්‍රචාරයක් සිදු වෙනවායි කියලා නේ නේ ඒක සම්පූර්ණ බොරුවක් කිසිම අන්තවාදී ආගම්වාදී කිසිම නෑ ඒක කවදාවත් ඒ සබ්ජෙක්ට් එකට අපි ඉදිරිපත් කරලත් නෑ ඒ කිසිම එකක් නැත්නම් ඔබතුමා සහරාන් ඇත්තටම දැකලා කතා කරලා ආශ්‍රය කරලා තියෙනවා එක පාරකම් වෙලා දෙනේ මම යා තමයි මගේ එනිමි
මාව දේශපාලනේ නැති කරන්න සම්පූර්ණ වැඩ කරයා පෞගිය දවස්වල මේ සිද්ධියෙන් පස්සේ මාධ්‍යවලට ඇවිල්ලා අපි යම් යම් කරුණු කාරණාවල් ප්‍රකාශ කළා ඉතින් ඒ කරුණු කාරණාව ගැන වැඩි විස්තරයක් දැනගන්න ඕනේ කියලා තමයි ආවේ මං කිව්වා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ඉතින් එතුමා මේකට අනිවාර්යයෙන්ම වක් කියන්න ඕනේ මොකද මේක එතුමාගේ නොසලකිලිභාවයත් ආරක්ෂක අංශවල සමහර අයගේ නොසලකිලිභාවයත් උඩ සිද්ධ වෙච්ච දෙයක් විශේෂයෙන්ම මේ මෙහෙයුමේ හිටපු කාන්තාවක් අද වෙනකොට මේ රටින් පිටුහල් වෙලා තියෙනවා කියලා මාධ්‍යවල පළ වුණා සාරා කියන කාන්තාව ඉතින් එයාව ගෙන්න ගත්තා නම් මේකේ සියලු සුළුමුළු කවුද මේකේ පිටිපස්සේ හිටියේ මොන පරමාර්ථයෙන්ද මේක කරේ මේක කාගේ වමනාවට සිද්ධ වෙච්ච දෙයක්ද කියන සියලු දේවල් හොයාගන්න පුළුවන් මේ අතර දේශපාලන පරිගණීම් පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසම නිකුත් කළ සිතාසියකට අනුව වැඩ බලන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා අද උදෑසන දේශපාලන පරිගණීම් පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසම වෙත පැමිණියා එමෙන්ම ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දේසානායක මහතාද දේශපාලන පරිගණීම් පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසම වෙත අද දිනේද ප්‍රකාශයක් ලබා දීම සඳහා පැමිණියා अपराध परीक्षण डिपार्टमेंटे हिटपु अध्यक्ष शानी अभेसेकर देशपालन पलिगेनी पिलिबंदव स्वाबलन जनाधिपति कोमिसम वित प्रकाश लबादीम संदहा पेमिनिया ए बंधनागार निलधारिंगे आरक्षा व्याटते දිවිනගුම ආයතනයේ සිදු මුදල් අවභාවිතාව පිළිබඳ කරලාද පරීක්ෂණයක් කරහා රිමාන්ඩ්ගත වූ සහ මහා අධිකරණයේ නඩුවක් තිබෙන අය විසින් යම් පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබෙනවා ඒ පැමිණිලි වග උත්තරකරු ලෙස මා නම් කොට අද මට කැඳවා තිබුණා ඉතින් අපි අද දිනේ අපි කැඳවන්න හේතු සාධකු සීළු ලිපි ලේඛන ලබා දෙන්න ඒ ලබා දීමෙන් අනතුරු ඒ පිළිබඳ අපේ කරුණු ඉදිරිපත් කරන්න අපි සූදානම් බව ප්‍රකාශ කරා මරණීය දඬුවම් නියම වී සිටින රක්තපුර තිස්රේක් පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රේමලාල් ජයසේකර මහතාට පාර්ලිමේන්තු රැසවීම වලට සහභාගී වීම සඳහා අවසර දෙන ලෙසත් ඒ සඳහා ඔහු පාර්ලිමේන්තුව වෙත රැගෙන යාමට පියවර ගන්නා ලෙසත් දන්වමින් අභ්‍යර්ථනා අධිකරණය විසින් බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් වරයා වෙත අතුරු නියෝගයක් නිකුත් කර තිබෙනවා ප්‍රේමලාල් ජයසේකර මහතා විසින් ඉදිරිපත් කළ රීඩ් පෙට් සමක් විභාගයට ගැනීමට අවසර දෙමින් අභ්‍යර්ථනා අධිකරණයේ සභාපති විනිසුරු HMD නවස් සහ සෝබිත රාජකරුණ යන මහතුරුන්ගෙන් සමන්විත අභ්‍යර්ථනා අධිකරණ විනිසුරු මඩුල්ල විසින් මෙම අතුරු නියෝගය නිකුත් කරනු ලැබුවා තීරණය ප්‍රකාශයට පත් කරමින් අභ්‍යර්ථනා අධිකරණ සභාපති විනිසුරු නවස් මහතා විවෘත අධිකරණයේ සඳහන් කර සිටියේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස ප්‍රේමලාල් ජයසේකර මහතා තීරීපත් වීම නීති විරෝධී බවට මෙතෙක් අධිකරණ තීරණයක් ප්‍රකාශයට පත් වී නොමැති බවයි ඒ අනුව අනුක්‍රම ව්‍යවස්ථාවට අනුව පෙත් සම්කරුට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට හිමිවිය යුතු සියලු හිමිකම් ඒ ආකාරයෙන්ම භුක්ති විඳීමට නීතිමය බාධාවක් නොමැති බව පෙන්වා දුන් අභ්‍යර්ථනා අධිකරණ විනිසුරු සභාපතිවරයා ඒ අනුව ඔහුට මන්ත්‍රීවරයෙකු වශයෙන් දිරුම් දීමට නීතිමය බාධාවක් පවතින බව පෙනියන්නේ නැති බවද සඳහන් කළා. ඒ අනුව පෙත්සම් විභාග කිරීම සඳහා අවසර දෙන බවත් එහි වග උත්තරකරුවන් වන බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දෙනිය සහ වැලිකඩ බන්ධනාගාර අධිකාරීවරයා සහ පාර්ලිමේන්තු මහලේකම් යන පාර්ශ්ව වෙත නොතේසේ නිකුත් කරනු ලැබුවා. පෙත්සම යලි මේ මාස 29 වනදා කැඳවීමට අධිකරණය නියෝග කළා. මෙම පෙත්සම ඉක්ුත් සිකුරාදා සලකා බැලුව අවස්ථාවේදී පෙත්සම් කාර පාර්ශ්වයේ මන්ත්‍රී ප්‍රේමලාල් ජයසේකර මහතා විරුන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ්ද සිල්වා මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මිනිමැරීමේ චෝදනාවකට වරදකරු කෙරුණු තම සේවාදායකයාට රත්නපුර මහාධිකරණයේ මගින් ඉක්ුත් ජූලි මාස 31 වනදා මරණීය දඬුවම් නියම කළ බවත් එම දඬුවමට එරෙහිව ඔහු විසින් අගෝස්තු මාස 4 වනදා අභියාචනයක් ඉදිරිපත් කළ බවත් සඳහන් කළා. ඉන් අනතුරු අගෝස්තු මාස 5 වනදා පැවති පාර්ලිමේන්තු මැතිවරණයෙන් ඔහු රත්නපුර දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වශයෙන් තීරීපත් වූ ඇති බව අධිකරණ කොමිසම ගැසට් නිවේදනයක් මගින් ප්‍රකාශයට පත් කර ඇතයිද ජනාධිපති නීතිචවරයා සඳහන් කළා. ඒ රාත්‍රියේ අත්තනකලු ද්‍රෝණියේ ඉහළ තාරා ප්‍රදේශවලට ඇදහැරුණු වර්ෂාපතනයේ හේතුවෙන් ඇතැම් ස්ථානවලට ගංවතුර තත්වයක් ඇතිව තිබෙනවා. මේ අතර දිවයිනට බලපෑ ඇති අයහපත් කාලකුණ තත්වය ඉදිරි දින කිහිපය තුලත් අඩු වැඩි වෙමින් පවතින බවයි කාලකුණ පිටා දෙපාර්තමේන්තුව පවසන්නේ. මේ දිනවල දිවයිනට බලපා ඇති අයහපත් කාලකුණ තත්වයේ හේතුවෙන් ප්‍රදේශ රසක ජන ජීවිතයට දැඩි බලපෑම් එල්ල වී තිබෙනවා. ඊයේ රාත්‍රියේ ඇති වූ අයහපත් කාලකුණ තත්වයත් සමග කඩුවෙල කොතලාවල පාසල් මාවතේ නිවසක් මතට තාපයක් පෙරලීමෙන් තරුණියක් ජීවිතක්ෂයට පත් වුණා. මේ මනුතරින් මියගිය තරුණියගේ මව සහ සහෝදරයා තුවාල ලබා රෝහල් ගත කර ඇති බවයි වාර්තා වන්නේ. मेरे को लम्बा टाइम उसके लम्बा घूम जाने
මෙතරම් මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශවලට ඇදහැළුණු වර්ෂාව හේතුවෙන් ප්‍රදේශ රසක විදුලි බලය එන හිට තිබෙනවා. නොවුඩ් ප්‍රදේශයේ අධිබලති විදුලි රැහන් පද්ධතිවලට ගස් කඩා වැටීම හේතුවෙන් මෙලෙස විදුලි බලය එන හිට ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. එමෙන්ම මධ්‍යම කඳුකරයේ පවතින වැසි සහිත කාලගුණ තත්ත්වයත් සමග හැටන් පොලිස් වසමට අයත් මෙන්ඩිස් මාවතේ පිහිටි නිවසක් මතට පැති බැම්මක් කඩා වැටීමෙන් අලබ හානි සිදුව තිබෙනවා. මෙමණුතරින් කිසිවෙකුටත් හානි සිදු නොමැති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. පවතින අධික වර්ෂාව හේතුවෙන් මහවැලි ගඟේ ජල මට්ටම ඉහළ යාම නිසා පොල්ගොල්ල ජලාශයේ වාන්දරුටු දෙක අඩි 4 බැගින් විවෘත කර තිබෙනවා. පොල්ගොල්ල ජලාශය බහර ඉංජිනේරුවන් පවසන්නේ පොල්ගොල්ල ජලාශයේ හැරවුම් වේල මගින් උකුවෙල බොවතැන්න ජල විදුලි බලාගාරය වෙත යවනු ලබන ජල ප්‍රමාණය 50%කින් අඩු කර එම ජල ප්‍රමාණය වික්ටෝරියා ජලාශය වෙත මුදා හරින බවයි. මේ හේතුවෙන් මහවැලි ගඟේ ජල මට්ටම ඉහළ යා හැකි බවටයි ඉංජිනේරුවන් අනතුරු අඟවන්නේ. පවතින අයහපත් කාලගුණය සැලකිල්ලටගෙන ගාල්ල දෙවටවැල්ල රත්කම්වැල්ල දීවරින් අද මුහුදු යාමෙන් වැලකී සිටි බව අප වාර්තාකරු ප්‍රකාශ කළා. ගාල්ල මුහුදේ යම් රළු ස්වභාවයක් පවතින බැවින් මෙලෙස මුහුදු යාමෙන් වැලකී සිටි බවයි දීවරින් පවසන්නේ. ඊය කියන්නේ මුහුදු අද කියන්නේ මුහුදු දරන නිසා මුහුදු යන්න බෑ අපිට. ඊය යන්න බෑ කියලා තියෙනවා අදත් යන්න බෑ කියලා තියෙන්නේ. මුහුදු වර්ෂාව හේතුවෙන් නැති වූ තද සුළං තත්ත්වය නිසා බලංගොඩ පින්නවල අටවක් වෙල ශ්‍රී සුගතාරාම පුරාණ විහාරස්ථානයේ බෝගස මුළුමනින්ම කඩා වැටී තිබෙනවා. එම ස්ථානයේ දිකර තිබූ ගොඩනැගිල්ලකට ඉන් හානි සිදු වෙති අතර බුදුපිළිම වහන්සේට කිසිදු හානියක් සිදු වන නැති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කරුණානායක මහතා ප්‍රකාශ කරන්නේ පවතින වැසි තත්ත්වය ඉදිරි දින කිහිපය තුලත් අඩු වැඩි වෙමින් පවතින බවයි. දිවයිනේ අද දිනේ කාලගුණික තත්ත්වය ගත්තම පෙර දිනයට සාපේක්ෂව වර්ෂාපතනයේ සහ සුලන් තත්ත්වයේ අඩුවීමක් අපි අපේක්ෂා කරන්නේ. කෙසේ නමුත් දිවයිනේ බස්නාහිර සබරගමු දකුණු වයඹ සහ මධ්‍යම වගේ පළාත්වල තැනින් තැන වැසි හෝ කිකුළුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙන්න හැකියාව තියෙනවා. දිවයිනේ සෙසු පළාත්වල සාමාන්‍ය යහපත් කාලගුණික තත්ත්වයක් තියේ. ඊට අමතරව දීවර ජනතාවට අපිට පැහැදිලිව කියන්න තියෙන්නේ පුත්තලම ඉඳන් කොළඹ හරහා හම්බන්තොට දක්වා තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මුහුදු තීරයේ තැනින් තැන වැසි හෝ කිකුළුන් සහිත වැස් තත්ත්වයන් නිර්මාණය වෙන්න හැකියාව තියෙනවා. ඊට අමතරව විශේෂයෙන් කියන්න තියෙන්නේ මේ දිවයිනේට නැගෙනහිර ගැඹුරු මුහුද සාමාන්‍යයෙන් ක්‍රියාකාරී වලාකුළු පද්ධතියක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒ හේතුව නිසා එම ගැඹුරු මුහුදු ප්‍රදේශයේ කඩින් කඩ වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඊට අමතරව එම මුහුද සාමාන්‍යයෙන් සුළඟේ වේගයේ පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. අනිත් කාරණේ තමා එම මුහුද සීමාව රළු වීමේ හැකියාවන් තියෙනවා. මෙම තත්ත්වයේ තමා විශේෂයෙන්ම ඉදිරි දින කිහිපය තුළ අඩු වැඩි වෙමින් පවතින්නේ. මෙතර ජාතික ගොඩනැගිලි පරිශ්‍රය සංවිධානය කොළඹ කළුතර ගාල්ල කෑගල්ල සහ රත්නපුර යන දිස්ත්‍රික්ක සඳහා නිකුත් කර තිබූ නායමේ අනතුරු එඟපීම් තව දුරටත් ක්‍රියාත්මකයි. COVID-19 වෛරසය පැතිරීම සාර්ථකව පාලනය කළ රටවල් සිය අතරට ශ්‍රී ලංකාවද පැමිණ ඇති බව ලෝක ප්‍රකට ෆෝක්ස් සංග්‍රහ පවසනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදිත ලයිස්තුවේ දෙවන ස්ථානයට අසල්වාසී ඉන්දියාව පැමිණ ඇත්තේ ගත වූ පැය 24 තුළ වෛරසය ආසාදිතයන් 90,000ක් ඉක්මවා ගොස් ඇති පසුබිමකයි. චීනයේ වුහාන් ප්‍රාන්තයේ හුබේ පළාතෙන් ආරම්භය සටහන් වූ COVID-19 වෛරසය මේ වන විට රටවල් 218ක මාරාන්තික ලෙස පැතිර ගොස් අවසන්. ඒ මිනිසුන් ලක්ෂ ගණනකට සිය ජීවිතද අහිමි කරමින්. වෛරසය හේතුවෙන් මේ වන විට දැඩි බලපෑම් එල්ල වී ඇත්තේ ඇමරිකාවටයි. ඇමරිකාව තුළ පුද්ගලයන් 64,60,421 දෙනෙකුට වෛරසය ආසාදනය වී ඇති පසුබිමක එරට තුළ සිදුව ඇති මරණ සංඛ්‍යාව 190,000 ඉක්මවා ගොස් අවසන්. ආසාදිත ලැයිස්තුවේ තෙවන ස්ථානය පසු වූ ඉන්දියාව දෙවන ස්ථානයට පැමිණ ඇත්තේ බ්‍රසීලයේ සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව අභිබවා යමින්. ඒ අනුව එරට සමස්ත රෝගීන් සංඛ්‍යාව 42,00,000 ඉක්මවා ගොස් තිබෙනවා. ඊයේ දිනදී පමණක් එරටින් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 90,000 ඉක්මවන බවයි එරට මාධ්‍ය වාර්තා කළේ. මේ අතර කොවිඩ් වැළඳුණු 27 දී ඉන්දිය ජාතික තරුණියක් රෝහලට රැගෙන යමින් සිටින අතරතුරදී ගිලන් රථයේ රියදුරා විසින් අදාළ තරුණිය අපයෝජනයට ලක් කරපු හොතක් ඉන්දියාවේ කේරළ ප්‍රාන්තයෙන් වාර්තා වනවා. ඉන්දියාව පුරා මෙලෙස COVID-19 වෛරසය ව්‍යාප්ත වීමන් සමග ඉන්දිය බොලිවුඩ් නළු නිළියන් දෙපළක් වන අර්ජුන් කපූර් හා මල්ලිකා අරෝරා හට COVID වෛරසය ආසාදනය වී ඇති බව ඉන්දිය මාධ්‍ය වාර්තා කළා. ඒ අනුව ඔවුන් වෛද්‍ය උපදෙස් මත සිය නිවෙස් තුළ නිරෝධායනය වෙමින් සිටින බවයි එරට මාධ්‍ය වාර්තාවන්හි දැක්වෙන්නේ.
ලොවපුරා මෙලෙස COVID-19 වෛරසය මාරාන්තික ලෙස පැතිර යමින් ජීවිත ලක්ෂ ගණනක් බිලි ගන්නා පසුබිමක COVID වෛරසය ආසාදනය වී ශ්‍රී ලංකාව තුල සිදු වූ මරණ 12කට පමණක් සීමා කර ගැනීමට ශ්‍රී ලංකා සෞඛ්‍ය අංශ ආරක්ෂක අංශ ඇතුළු වගකිව යුතු බලධාරීන් සමත් වුණා. ඒ නිසි නිරෝධායන නීති රීති නිසි ලෙස අනුගමනය කිරීමේ දැඩි ක්‍රියාමාර්ගයන්ද සමගින් මෙතෙක් රෝගීන් 3100ක් පමණ වාර්තා වී ඇති සමස්ත ආසාදිතින් අතුරින් පුද්ගලින් 2926 දෙනෙකු පූර්ණ සුවය ලබා තිබෙනවා. ලෝකයේ තුලම පවතින තත්ත්වය හමුවේ කොවිඩ් වෛරසයෙන් ආරක්ෂිතම රටවල් 100 අතරට ශ්‍රී ලංකාව 92 වෙනි ස්ථානයට පත්ව තිබෙනවා. ඒ ලෝක ප්‍රකට Forbes සංග්‍රහ විසින් සිදු කළ අධ්‍යයනයකට අනුවයි. ලොව රටවල් 218කට මෙම වෛරසයේ මාරාන්තික ලෙස පැතිර ගොස් ඇති පසුබිමක ශ්‍රී ලංකාව 92 වෙනි ස්ථානයේ පසුවන්නේ ශ්‍රී ලංකාව කොවිඩ් වෛරසය පැතිරීම වැළැක්වීම සඳහා ගත් ක්‍රියාමාර්ගයන්ද සමගයි. මේ අතර නුවරඑළියේ හෝටලයක නිරෝධායන වෙමින් සිටි පුද්ගලයෙකු රෝහල් ගත කිරීමෙන් අනතුරුව මිය ගොස් තිබෙනවා. ජීවිතක්ෂයට පත් වූ 56 හැවිරිදි අදාළ පුද්ගලයා එක්සත් අරාබි එමිල් රාජ්‍යයේ සිට දිවයිනට පැමිණ ඇත්තේ පසුගිය 31 වනදායි. පාතයක තුවාලයකින් විෂපීජ ශරීරගත වීම හා හෘදයාබාධයක් හේතුවෙන් ඔහු පසුගිය දෙවනදා රෝහල් ගත කර තිබෙනවා. කෙසේ වෙතත් මොහුට කොවිඩ් වෛරසය ආසාදනය වී නොමැති බවයි සිදු කළ PCR පරීක්ෂණවලදී අනාවරණය වී ඇත්තේ. ගාල්ල පද්දේගම නැගෙනහිර ගණේගම ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී එක්සත් ජාතික පක්ෂයේ හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයෙකුගේ නිවසක තිබී T56 ගිනි අවියක් ඇතුළු ආයුධ රැසක් පොලිස් භාරයට ගෙන තිබෙනවා. ගාල්ල බද්දේගම නැගෙනහිර ගණේගම ප්‍රදේශයේදී සිදු කළ වැටලීමකදී නිවසක සංගවා තිබූ T56 ගිනි අවියක් ජීවත් බෝම්බයක් ඇතුළු තවත් ආයුධ රැසක් සොයාගෙන තිබෙනවා. බද්දේගම පොලිසිය සහ පොලිස් විශේෂ කාර්ය බලකාය විසින් ඒකාබද්ධව මෙම වැටලීම සිදු කර ඇති අතර සිද්ධියට අදාළව එක් සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙම සැකකරු බද්දේගම හිටපු එක්සත් ජාතික පක්ෂ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයෙකු වන බවයි පොලිසිය සඳහන් කළේ. කලුතර කොට්ටාස දූෂණ මර්ධන ඒකකයේ විසින් මතුගම වැලිපැන්න මීගහවත්ත ජනපදයේ සිදු කරන ලද වැටලීමකදී එම ප්‍රදේශයේ වගුරු බිමක ඉතා රහසිගතව පවත්වාගෙන ගිය නීති විරෝධී මත්පැන් නිෂ්පාදනාගාරයක් වටලා ගෝඩා මිලිලීටර් 1066550ක් අත්අඩංගුවටගෙන ගෝඩා බැරල් 6ක් සහ නීති විරෝධී මත්පැන් නිෂ්පාදනයට යොදා ගන්නා උපකරණ සමග එක් සැකකරුවෙකු පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඌරගස්මන් හන්දිය පොලිසියට ලද තොරතුරක් මත සිදු කරන ලද වැටලීමකදී මැන්ඩෝරවල සහ අඹගහ හන්දිය ප්‍රදේශවල හෙරොයින් සන්තකයේ තබාගෙන සිටි කාන්තාවක ඇතුළු සැක්කරුවන් 6 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම සැක්කරුවන් පිරිස ඊසි කෑෂ් ක්‍රමයට මද්‍රව්‍ය ව්‍යාපාරමේ නිරතව ඇති බවටද පොලිසියට තොරතුරු අනාවරණය වී තිබෙනවා. අත්අඩංගුවට පත්වන අවස්ථාවේ සැක්කරුවන් සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 5ක් ජාවාරම සඳහා භාවිත කළ බවට පැවසෙන ජංගම දුරකථන සහ උපයාගත් මුදල් 39,500ක්ද පොලිසිය සිය බහරයට ගෙන තිබෙනවා. ගම්පොළ පොලිසියට ලද තොරතුරක් මත දීර්ඝ කාලයක් තිස්සේ සිදු කරන ලද නීති විරෝධී කේරළ ගංජා ජාවාරමක් වැටලීමට පොලිසිය සමත්ව තිබෙනවා. මේදී විකිණීමට සූදානම් කර තිබූ කේරළ ගංජා පැකට් 40ක් සමග තවත් කේරළ ගංජා තොගයක් ඇතුළු සැක්කරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. බුත්තල ගෝණගංගාර පොලිස් ස්ථානාධිපතිවරයාට ලද තොරතුරක් මත සිදු කරන ලද වැටලීමකදී වගුරුවෙල ප්‍රදේශයේ වැසිකිලි වලක් කපන මුවාවෙන් පුරාවස්තු ගැනීමක් සිදු කර ගජමුතු 7ක් සිය සන්තකයේ තබාගෙන සිටි පුද්ගලයෙකු අදාළ ගජමුතුද සමග අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරු විසින් අදාළ ගජමුතු තැන්පත් කර තිබූ බව පැවසෙන පුන්කලසක් තුල අඩංගු මංජු ශාවක කොටස් ප්‍රදේශයේ ඇලමාර්ගයට විසි කර දමා තිබීදී සොයා ගැනීමට පොලිසිය සමත්ව තිබෙනවා. දැන් රටපට පුවත් කිහිපයක් කෙටියෙන් පෙරපාසල් අධ්‍යාපනය සඳහා විධිමත් වැඩපිළිවෙලක් සකස් කිරීමේ අරමුණින් වෘත්තීය වේදීන්ගෙන් අදහස් ලබා ගැනීම සහ ඔවුන්ගේ යෝජනා පිළිබඳව විමසා බැලීමේ වැඩසටහනක් රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ඌපලත් නව ආණ්ඩුකාරවරයා වශයෙන් පත් වූ එම්ජේම් මුසම්මිල් මහතා අද පෙරවරුවේ ඌපලත් සභා කාර්යාලයේදී සිය දුරේ රාජකාරී කටයුතු ආරම්භ කළා. මේ අතර වයඹ පළාත් නව ආණ්ඩුකාරවරයා වශයෙන් පත් වූ රාජා කොළුරේ මහතාද අද පෙරවරුවේ වයඹ පළාත් ආණ්ඩුකාර කාර්යාලයේදී සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. නඩුවක සාක්ෂි දීම සඳහා අධිකරණයේ පෙනී නොසිටීම හේතුවෙන් වරින්තු ලබා සිටි ගාල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ්‍ය නානායකර මහතා මෝසමක් මගින් අධිකරණයට බාර වී තිබෙනවා. මනුෂ්‍ය නානායකර මහතා විසින් ජපානයේ රැකියා ලබා දෙන බව පවසා මුදල් වංචා කිරීමට තැත් කිරීම සම්බන්ධයෙන් මෙම නඩුව ගොනු කර තිබුණා.
ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොම්සාරිස් ගෝපාල් බග්ලේ මහතා අද පෙරවරුවේ සෞඛ්‍ය මාත්‍ය පවිත්‍ර වන්නාරච්චි මහත්මිය සෞඛ්‍ය මාත්‍යංශයේදී හමු වුණා. මෙහිදී දෙරට අතර පවතින මිත්‍රත්වයේ සහ දීපාර්ශ්විකව සම්බන්ධතාව තවදුරටත් ශක්තිමත් කර ගැනීමේ අරමුණින් සාකච්ඡා පැවැත්වුණා. प्रदेश मध्यम रात्रि जल सप्यूम अतिव जाति जल संपादन जलाप वाहन मंडल मेल जल सप्यूम अतिवे वस्कड़ मोलिकोड मुरंतु नागुड कल उत्तर सह दुण प्रदेश අනුරාධපුර පූජා නගරයේ පිවිසෙන සිංහකණුව අසල වසර 70කට වැඩි කාලයක් සිට ව්‍යාපාරික කටයුතු පවත්වාගෙන යන කඩ කාමර 14ක් මාසක් ඇතුළත ඉවත් කර ගන්නා ලෙස අනුරාධපුර මහනගර සභාව විසින් කර ඇති දැනුම් දීමට විරෝධය පළ කරමින් එක් ව්‍යාපාරිකයෙකු අද පෙරවරුවේ සිට අඛණ්ඩ උපවාසයක් ආරම්භ කර තිබෙනවා. සියලු ප්‍රවෘත්ති තුලින් ව්‍යාපාරික පුවත් විශේෂාංගය වෙතයි දැන් අවධානය. कोलंबो वोट पदसेपिहिटे श्रीलंका इतिरिकिरीमे बैंकु शाखावे नव सामान्य अधिकारी वरयालेस पत्वु सुजित प्रणांद महता नील वशेन सिद्दुरे राजकारी कटियो द्वारंभ किरीम पसुकियदा सिद्दुवुना मेम अवस्था वसंदह श्रीलंका इतिरिकिरीमे बैंकुए सभापति वरयातुलु इहल कलमनाकारित्वे मेन्म निलधारन पिरिसाक एक्व सिटिया අද පවතින ගෝලීය හා ශ්‍රී ලංකා ආර්ථික තත්ත්වය තුළ බැංකුවක් ඉදිරියට ගෙන යාම ලේසි පහසු කාරණාවක් නෙවෙයි. පළවෙනි කාර්යය ශ්‍රී ලංකා ආර්ථිකයේ ඍණාගයකට ගොස් තිබෙනවා. අපට තරක කිරීමට සිදු වී තිබෙන්නේ අති දැවැන්ත මූල්‍ය ආයතන හා බැංකු සමගයි. ඉතින් මේ බැංකුව හා මූල්‍ය ආයතන සමග තරක කිරීමට අපිට නොයෙකුත් උපාය මාර්ග ක්‍රියාත්මක කිරීම සිදු වෙනවා. දැන්ටමත් අපි ශාඛා හතරක් විවෘත කිරීමට කඩිනමින් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඉදිරියේදී අපගේම සුදු මූල්‍ය නැක්ට යදාමයකට අවතීර්ණ වීමට අපි බලාපොරොත්තු වෙනවා. ජාතික ඉදිරික්‍රමයේ බැංකුවේ හා ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල වින්ටෝ බැංකින් ආරම්භ කිරීමටත් අපි බලාපොරොත්තු වෙනවා. අපගේ නමක් වෙනස් වෙනවා NSB Development Bank කියලා. එතකොට අපිට NSB නමක් හම්බ වෙනවා. ලංකාවේ තියෙන අතිවිශිෂ්ට හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක් NSB කියන්නේ. ඉතින් මේ ටික ආවම මම හිතන්නේ අපිට පුළුවන් වෙනවා අපිට මේ දුර ගමන යන්න අපේ බැංකුව ගොඩනගන්න. एपिट श्रीलंका आयतनेट अतुलत्वन सिसुंट सिय पलमु अध्ययन वसरेन पसु ऑस्ट्रेलियावे डीकिन विश्वविद्यालयदी तोरतुरु ताक्षण उपाधिय सह वाणिज्यवेदी उपाधि पाठमालाव संपूर्ण किरीम संदहा अवस्थाव हिमिवन सुविशेषी मावताक विवृत कर तिबेनवा मे पिलिबंदव दनुवत किरीमे वेडसटहनक पसुगियदा कोलंबदी पेवत्तुना ए संदहा संभावनीय अमुत्तन रसाक सहभागी वी सिटिया शिष्यंट अपे पलवेनि वसर मे हदारला ईटपस्से देवेनि सह तुंगेनि वसर एकोलंट पुलुवान डायरेक्टली ट्रांसफर वेन्न डीकिन यूनिवर्सिटी एकट तोरे अपे मे लबा देन अद्यकी शिष्य इंट वासीदायक आकार देहकी मूल्य में वशन विशा विशाल इतिरिया सिद्धवेन अनेंट मे अपे लंका वैतुले तमंग इंदगन हूर परसर पल वसर मे अद्दीन हम ऑस्ट्रेलिया गेट पास भूमि लेसी अभियोग मून देखेंट अपे अध्यापन श्रेष्ठ अभी अपीट අපි බිලීව් අපි විශ්වාස කරන එකක් තමයි අධ්‍යාපනය ලබා දෙනකොට ඒක තියෙන తత్వය. ඉතින් අපි පහුගිය අවුරුදු 20ක දැන් අපේ අධ්‍යයන ශාස්ත්‍රය අපි යොමු වෙලා ඉන්නවා. ඒකට මේ බහුල වශයෙන් අපි තියෙන අධ්‍යක්ීම් අපේ ෆැකල්ටි එකේ තියෙන අධ්‍යක්ීම් අපි පාවිච්චි කරනවා අපේ ළමයි වුරු කරවන්න ඕස්ට්‍රේලියානු ඩීකන් යුනිවර්සිටි එකේ අවශ්‍ය පියවරවල් ළමයින්ට ලබා දෙන්න. අනුග්‍රහය मुलिन्म